Hi boys, Hiru live YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ගෙනාව ඉතින් අපේ රීජන් එකට ඊළඟට එන්න තියෙන මැයි බූයා පාස් එක ගැන කතා කරන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි බොයිස්, ඉතින් මෙන්න මේ වගේ තමයි ඉතින් බූයා පාස් එක ඉතින් ඩිසයින් කරලා තියෙන එක. ෆීමේල් බණ්ඩල් එක තමයි මේ තියෙන එක. සුපිරියම ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඒත් එක්කම බූයා පාස් එක නොදන්න යාළුවන්ට මෙන්න මේ බෑක් පැක් එක ගන්න පුළුවන්. ඒත් එක්කම බූයා පාස් එක 20ට ගියාම ඉතින් නොදාන යාළුවන්ට මේ බැනර් එක ගන්න පුළුවන්. ඒත් එක්කම දාන කට්ටියට මෙන්න මේ ට්‍රැක් එක ගන්න පුළුවන් ලෙවල් 20ට ගියාම. ලෙවල් 30ට ගියාම ඉතින් ග්‍රැන්ඩ් ස්කින් එකක් තියෙන එකක් ගන්න පුළුවන්. ඊළඟට ඉතින් ඔයාලට මෙන්න මේ ස්කිට් බෝඩ් එක ගන්න පුළුවන්. ඒකත් ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ ඇවටාර් එක ගන්න පුළුවන් ලෙවල් 50ට ගියාම. ඒත් එක්ක මෙන්න මේ වෙපන් එක තමයි ඉතින් අපිට රිටර්න් වෙන්න තියෙන්නේ. ඉතින් බූයා පාස් එකට ඒකත් ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. හෙල්ත් ස්නයිපර් එක තමයි. ඒත් එක්කම ඉතින් බූයා පාස් එක දාන යාළුවන්ට ඉතින් මෙන්න මේ පෑන් ස්කින් එක ගන්න පුළුවන්. ඒත් එක්කම ලෙවල් 70ට ගියාම නොදාන යාළුවන්ට මෙන්න මේ කලිසම ගන්න පුළුවන්. ඒත් එක්කම දාන යාළුවන්ට ඉතින් මෙන්න මේ බැක් පැක් එක ගන්න පුළුවන්. ඒක ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ ඉතින් ලෙවල් 80ට ගියාම ඉතින් ඔයාට මෙන්න මේ ලූට් බොක්ස් එක ගන්න පුළුවන් නොදාන යාළුවන්ට. ඒත් එක්කම ඉතින් ඔයා ලෙවල් 90ට ගියාම ඉතින් සුපිරිම ලස්සනට ඩිසයින් කරපු සුපිරිම පට්ටම ගැම්මක් තියෙන ඉමෝට් එකක් ඉතින් ඔයාලට ගන්න පුළුවන්. ඒත් එක්කම ලෙවල් 100ට ගියාම ඉතින් මේල් බණ්ඩල් එක ගන්න පුළුවන්. ඒක නම් ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. මාරම මාර පට්ටම ගැම්මක්. හරි බොයිස්, ඉතින් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු.